ඔබ කැමති වෙලාවට ඔබ කැමති මතයට දවල්ටත් රැටත් වැඩියෙන්ම ඩේටා දෙන SLT 4G අපි අගයන්නේ ඔබවයි. This is Avadharana Prime Time. අයිබෝවන් සියලු සමීක්ෂණ වාර්තාන්ව ලංකාවේ වැඩිම පිරිසක් නරඹන අදතරන රාත්‍රී ප්‍රධාන ප්‍රතිප්‍රකාශය සමගින් මම කසුනි සමරසිංහ. ප්‍රථමයෙන් ප්‍රධාන පුවත් ශීර්ෂ පාඨ. මෙරට ප්‍රශ්න මෙරටටම විසඳා ගැනීමට ඉඩ දෙන්න ජනාධිපති ලෝක ප්‍රජාවගෙන් ඉල්ලයි. අපේ තිබෙන්නා වූ ප්‍රශ්න අපට විසඳා ගන්න ඉඩ දෙන්න. දමල් කුමාරගේ කටහඬ රස පරීක්ෂකගේ පරීක්ෂාවට ප්‍රබල සාක්ෂියක් මම මෙතන ගෙනල්ලා තියෙනවා. අත්අඩංගුවේ සිටින ඉන්දීය ජාතිකයා මානසික රෝගියෙක් බවට අනාවරණය. කාඩිනල් හිමියන්ට පිළිතුරු දුන් මංගලට මහින්දගෙන් චෝදනා. ඒක අපි හෙලා දකිනවා. අද මධ්‍යම රාත්‍රියේ සිට ගෑස් මිල ඉහළට. මැතිව්ස් සහ බෙන්ඩිස් එක් දින සංචිතයෙන් ඉවතට. ප්‍රථමයෙන් දේශීය පුවත්. ශ්‍රී ලංකාව දෙස නව මානයකින් බලමින් මෙරට ප්‍රශ්න මෙරටටම විසඳා ගැනීමට ඉරදෙන ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ලෝක ප්‍රජාවකෙන් ඉල්ලා සිටිනවා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 73 වන මහා මණ්ඩල සැසිවාරය අමතමින් විදේශීය බලපෑම් අනවශ්‍ය බවද මෙහිදී ජනාධිපතිවරයා අවතාරණය කර සිටියා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 73 වන මහා මණ්ඩල සැසිවාරය සියලු රාජ්‍ය නායකින්ගේ සහභාගිත්වයෙන් ඊයේ පැවැත්ුණේ ඇමරිකාවේ නිව්යෝක් නුවර එක්සත් ජාතීන්ගේ මූලස්ථානයේදී. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද ඊයේ පසුරුවේ සැසිවාරයට එක් වුණා. එක්සත් ජාතීන් සියලුම ජනතාවට සමීප කරවීම හා සාධාරණ සමකාමී සහ තිරසර සමාජයක් සඳහා වූ ගෝලීය නායකත්වයේ සාමූහික වගකීම යන්න මෙවර සැසියේ තේමාවයි. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා රාජ්‍ය නායක සමුළුව අමතර ලැබුවේ ශ්‍රී ලංකා වේලාවෙන් අදාළ යොම 3ට පමණ. ශ්‍රී ලංකාව දෙස නව මානයකින් බලන ලෙසත් අපට තිබෙන ප්‍රශ්න විසඳා ගැනීමට අපට ඉඩ සලසා දෙන ලෙසත් ජනාධිපතිවරයා එහිදී සමුළුව අමතමින් කියා සිටියා. His Excellency Maithripala Sirisena, President of the Democratic Socialist Republic of Sri Lanka. ගෙවිගිය වසර තුනහ මාර්ග කාලය තුළ මගේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කර තිබෙනවා. මානව හිමිකම් ශක්තිමත් කර තිබෙනවා. මීට වසර තුනහ මාර්ගකට පෙර තිබූ ශ්‍රී ලංකාව නොවේ අද තිබෙන්නේ ඊට වඩා වෙනස් වූ මානවවාදී සමාජයක් කියලා මට මේදී විශේෂයෙන් සඳහන් කරන්නට පුළුවන්. ලෝකයේ ඉතාමත්ම ප්‍රබල ත්‍රස්තවාදී සංවිධානයක් ශ්‍රී ලංකාවේ ආරක්ෂක හමුදා විසින් පරාජය කරනු ලැබුණි. ඒ නිසා තමයි අද ශ්‍රී ලංකාව බෙදෙන්නේ නැතුව ස්ථිර සාමයක් පවතින රටක් වශයෙන් පවතින්නේ. අපේ ආරක්ෂක හමුදා කරුණ ලැබුවේ යුග මෙහෙවර. මෙහිදී මා ගෞරවයෙන් සිහිපත් කරනා වගේම මගේ ආරක්ෂක හමුදාවලට මා ස්තුතිවන්ත වෙනවා ඒ කරන ලද මහා කැපවීම පිළිබඳ. මා ගෞරවනීය සියලු ලෝක ප්‍රජාවගෙන් ඉල්ලා සිටිනවා අලුත් විදියට මගේ මාතෘභූමිය දෙස බලන්න කියලා. අපේ තිබෙන්නා වූ ප්‍රශ්න අපට විසඳා ගන්න ඉඩ දෙන්න කියා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. විදේශ බලපෑම් විදේශ තර්ජන ස්වාධීන රටක් විදිහට අපට අවශ්‍ය වන්නේ නැහැ. බුදුන් වහන්සේ දේශනා කළ බෞද්ධ දර්ශනයේ ත්‍රිපිටකේ සංයුක්ත නිකායේ 36:6 කොටසේ සල්ල සූත්‍රයේ සඳහන් වෙනවා යම් පුජ්‍යලේකුගේ ශරීරයේ උලක් හෝ කටුවක් ඇනුනොත් ඒ උල සහ කටුව ඇනීමෙන් ඇතිවන වේදනාව වගේම ඒ උලක් සහ කටුවක් ඇනුනා කියා මතක් වන විට එයින් ඇතිවන කම්පාව තවත් වේදනාවක්. දීර්ඝකාලීන යුද්ධයක ඒ ඇනුණු වේදනාවන් දෙකම ශ්‍රී ලංකාවේ ජනතාවට රටේ ජනතාවට ඇති වී තිබෙනා වූ වේදනාවන් සමනය කරගෙන උතුම් රටක් ලෙස මගේ ජනතාවට ඉදිරියට යන්නට ඔබ සියලු දෙනාගේම සහයෝගය දෙන්න කියා ගෞරවයෙන් ඉල්ලා සිටිමින් මගේ කතාව අවසන් කරනවා. ස්තුතියි. තෙරුවන් සරණයි. ජනාධිපතිවරයා සහ හිටපු ආරක්ෂක ලේකම්වරයා ඝාතන කුමන්ත්‍රණයට අදාළ දුරකථන සංවාද රැසක් අනාවරණ කළ දූෂණ විරෝධී බලකායේ මෙහෙයුම් අධ්‍යක්ෂ නාමල් කුමාර මහතා අද රජයේ රස පරීක්ෂකවරයා වෙත කටහඬ සාම්පල ලබා දුන්නා.
ඒ නාමල් කුමාර රජයේ රස පරීක්ෂක වෙත ඉදිරිපත් කර කටහඬ සාම්පල ලබා ගන්නා ලෙසට කොළඹ කොටුව මහේස්ත්‍රාත්වරිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඊයේ ලබා දුන් නියෝගයට අනුවයි. The big story. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ඝාතන කුමන්ත්‍රණයක් පිළිබඳව නියෝජ්‍ය පොලිස්පති නාලකද සිල්වා තමන් සමග සිදු කළ බව කියන දුරකථන සංවාද කිහිපයක් දූෂණ විරෝධී බලකායේ මෙහෙයුම් අධ්‍යක්ෂ නාමල් කුමාර මහතා පසුගියදා අනාවරණය කළා. ඒ සම්බන්ධයෙන් වන පරීක්ෂණ සඳහා දූෂණ විරෝධී බලකායේ මෙහෙයුම් අධ්‍යක්ෂ නාමල් කුමාර මහතා අද පෙරවරු 9ට පමණ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. අනතුරුව දූෂණ විරෝධී බලකායේ මෙහෙයුම් අධ්‍යක්ෂ නාමල් කුමාර මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් සමග බත්තරමුල්ලේ පිහිටි රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට පැමිණ විමර්ශන සඳහා කටහඬ සාම්පල ලබා දුන්නා. පසුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් සමග ඔහු එම ස්ථානයෙන් පිටත්ව ගිය අතර ඔහු මාධ්‍ය හමුවේ අද තවත් අනාවරණයක් සිදු කළා. මේ කටහඬ පරීක්ෂාව විශේෂම අවස්ථාවක. ඒ වගේම අද දවසේ මේ විදිහට CD පටයක් මේ අරගෙන යන්නේ. මේකේ තියෙන්නේ නාලක සිල්වා මහත්මයා සහ මම අතර ඇති වුණ දුරකථන සංවාද, ඒ වගේම බොහෝ සාක්ෂි තියෙනවා. අපි බලමු ඒවා ඉදිරියේදී. නූතන දඟකාරිය නීතියේ දෙවඟන. නීතියේ දෙවඟනගෙන් පැන යන්න නියෝජ්‍ය පොලිස්පතිවරයෙක් ඕනතරම් දේවල් දන්නවා. ඉදිරියේදී හමු වෙන මහා සැඩ රළ පහරක් නම් ඒ සැඩ රළ පහරෙන් නොතෙමී යන්නත් අවශ්‍ය ඉනිමම් බඳින්න නාලක සිල්වා මහත්මයා දන්නවා. ඒ නිසා මම මේක ඔබතුමාලට ලබා දෙන්නේ නැහැ. ප්‍රබල සාක්ෂියක් මම මෙතන ගෙනල්ලා තියෙනවා. මේ අතර ජනාධිපති හිටපු ජනාධිපති හා ඔහුගේ පවුලේ සමාජිකයින් ඝාතන සැලැස්මක් පිළිබඳව දැනුවත්ව සිටියේ යයි කියන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අත්අඩංගුවටගත් ඉන්දිය ජාතිකයා පිළිබඳවද මෙහිදී මාධ්‍යවේදීන් ඔහුගෙන් විමසා සිටියා. ඉන්දියානු ජාතිකයෙක් මේ ජාතිකයා ගෙදරට ආවේ මගේ ආරක්ෂාව පිළිබඳව ගැටලුවක් තියෙනවා කියලා කියන්නේ. විශේෂයෙන්ම මේ පුජ්‍යලයා දැන්නුවා සූක්ෂම මිනීමරුන් පිළිබඳව. එතකොට මට මේ දැන්වීමත් එක්ක සැක හිතුණා. මේ පිළිබඳව මම වරකපොළ පොලිසිය ස්ථානාධිපතිතුමාට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දැන්නුවා. ඒ අනුව ඒ නිලධාරීන් ක්‍රියාත්මක වුණා. ඒ මොහොතේම පුජ්‍යලයා වත්තරංගුවට ගත්ත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ. අපි බලමු මොකටද මේ පුජ්‍යලයා ආවේ කියන එක. ඒක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තමයි හොයාගන්න සමත් වෙන්නේ. විමර්ශන කොට්ටාසෙට එන්නට පෙර නාලක සිල්ලා ඇවිල්ලා තුමා උපාධිය ලබාගෙන තියෙන ඉන්දියාවේ කියන එක මම අහලා තියෙනවා. නමුත් එතුමාගේ පුජ්‍යලික දේවල් මම වචනයක්වත් මේ වෙනකන් අහලා නැහැ. මේ අතර ජනාධිපති සහ හිටපු ජනාධිපතිවරයා ඝාතන සැලැස්ම පිළිබඳව දැනුවත්ව සිටියේයි කියන ඉන්දිය ජාතිකයා 2000 වසරේ සිට මානසික ආබාධයකින් පෙළුණු පුද්ගලයෙකු බව ඉන්දිය මහකොමසාරිස් කාර්යාලයේ ප්‍රකාශකයෙකු සඳහන් කළා. ප්‍රකාශකයා වැඩිදුරටත් සඳහන් කළේ මේ සම්බන්ධයෙන් අදාළ තොරතුරු ශ්‍රී ලංකා බලධාරීන්ට දැනුවත් කර ඇති අතර පූර්ණ සහ වෘත්තිමය පරීක්ෂණයක් කිරීම සඳහා ශ්‍රී ලංකා රජයට පූර්ණ සහයෝගය සහ උපකාර ලබා දෙන බවයි. එම ඉන්දියානු ජාතිකයාගේ නම මර්සිල් තෝමස්. ඉතා වගකීමෙන් ඉතා විශේෂයෙන්ම සඳහන් කරන්න අවශ්‍යයි, නොයෙකුත් වාර්තාවල පළවන අන්දමට ඝාතන කුමන්ත්‍රණයක් ගැන කිසිම කරුණක් මේ ඉන්දියානු ජාතිකයා අනාවරණය කරලා නැහැ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඊයේ කොටුවගරු මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරන ලද බීවාර්තාවේ හෝ කිසිම අවස්ථාවකදී ඝාතන කුමන්ත්‍රණයක් අනාවරණය වීමක් සම්බන්ධයෙන් කරුණු ඉදිරිපත් කිරීමක් සිදු කරලා නැහැ. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකදී හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගෙන් මේ පිළිබඳ විමසීමක් කෙරුණා. මම විඳන්නේ සියලු පවුලෙම පොලිසිය වාර්තා කළ තියෙන CID එක. මේ රජය ඇත්ත වශයෙන්ම මීට වඩා අපි ආරක්ෂාව පිළිබඳව කටයුතු කරන්න ඕනේ. මහින්ද රාජපක්ෂ ටිකු ජනාතුමාට සිදු වෙනවා දිවේන නොයෙක් ප්‍රදේශවලට යන රාත්‍රියේ රැස්වීම වලට සහභාගී වෙනවා. හැබැයි ඉතින් කවුරුවත් හිතනවා නම් මම මේ මරණවට බයි මේ රැස්වීම වලට යන්න නැතු ඉන්නවා කියලා, ඒක වැරදීමක්. වැඩි මේක බලපතල එලිදරව්වා. මේක ඇවිල්ලා තියෙන්නේ CID එකමයි වාර්තා කරන්නේ. මම හිතන්නේ මීට ඉස්සෙල්ලත් මෙනි වාර්තා ඇවිල්ලා තියෙනවා. ඒවා ඔක්කොම ඉහළ පොලිස් නිලධාරීන්ගෙන් ඒවා නැවතිලා අපිට දැන්නුවේ නැහැ. මේ වෙනකොට අපිට මේක වාර්තා කරන්න එපා. ඒකනේ යුතුකම රජේ. මේ වාර්තාවවත් අද වෙනකම් පොලිසියෙන් අපිට ගල්ලා නැහැ. මේ අතර ඒකාබද්ධ විපක්ෂයේ මාධ්‍ය හමුවක් ඇඳවමින් කියා සිටියේ ජනපති ඝාතන කුමන්ත්‍රණයේ විමර්ශන සම්බන්ධව පොලිස්පතිවරයාගේ ක්‍රියාකලාපය ගැන සැහිමකටපත් නොවන බැවින් ඔහුට එරෙහිව විශ්වාසභංගයක්ගෙන ඒමට ක්‍රියා කරන බවයි. පොලිසියේ රස්ත තොරතුරු අංශයට LNG තුවක්කු දෙකක් නිකුත් කරලා තියෙනවා. දැන් ඒ තුවක්කු CID එක අත්අඩංගුවට අරන් තියෙනවා. පොලිස්පතිතුමා සාක්ෂිකාරයෙක් හැටියට කැඳවලා එතුමාගෙන් ප්‍රශ්න අහලා තියෙනවා. දැන් මේ தத்துவය තුළ කිසිසේත් මේ විමර්ශනය පවත්වන තාක් පොලිස්පතිතුමා ඒ නිලයේ සිටීම සුදුසු නැහැ.
ඒත් එතුමා අයින් වෙන්නේ නැහැ. එතුමාට අයින් වෙන්න එක්සත් ජාතික පක්ෂයේ ඉඩ දෙන්නේ නැත්නම් එක්සත් ජාතික පක්ෂයේ කූට උපක්‍රමය තමයි ආරක්ෂක අමාත්‍යාංශයේ බලතලවල සෑහෙන කොටසක් ඩැහැ ගැනීමට සාර්ථක වැඩපිළිවෙලක් දියත් කරලා තියෙනවා. ඒ කියන්නේ නීතිය හා සාමය අමාත්‍යාංශය හරහා අපි බලාපොරොත්තු වෙන පාර්ලිමේන්තුවේ පොලිස්පතිවරයාට විරුද්ධව විශ්වාසභංග යෝජනාවක් ගොනු කරන්න. මේ පොලිස්පතිතුමා යන්න ඕනේ. මේක කලින් අපි පාර්ලිමේන්තුවේ ගිය සතියේත් කිව්වා. අපි පාර්ලිමේන්තුව රැස් කරවගෙන අපි අවශ්‍ය පීවර ගන්නවා. කථානායකතුමා පිළිතුරක් තාම දීලා නැහැ. අද ඉල්ලීම කරේ. මේ අතර සිංහල ජාතික සංවිධානය අද පොලිස් කොමිසම අසල විරෝධතාවක නිරත වුණා. ඒ මහනුවර දිගින ප්‍රදේශයේ ඇති වූ ගැටුම් සම්බන්ධයෙන් මහසුන් බලකායේ නායකයා ලෙස හැඳින්වෙන අමිත් වීරසිංහ නැමැත්තා අත්අඩංගුවට ගැනීම පිළිබඳ නියෝජ්‍ය පොලිස්පති නාලකද සිල්වාට සහ නබල් කුමාරට චෝදනා කරමි. මම මේ වෙලාවේ ඉල්ලන්නේ ජනාධිපතිතුමාගෙන් මේ තෙල්දෙනිය සිදුවීමේදී අත්අඩංගුවට පත්වෙච්ච මගේ මහත්තයා ඇතුළු සියලු දෙනාම නිදහස් කොට නිදහස් කරන්න. මේ තොරතුරු සපය පුද්ගලයාට මුදල් ලබා දුන්න කියලා පිළිගන්නව නම් ඇයි මේ නාමල් කුමාර කියන දේශද්‍රෝහියාව අත්අඩංගුවට ගන්නේ නැත්තේ? එතකොට DIG නාලක සිල්ලාට විරුද්ධව ඇයි මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ? නිවාඩු විතරද? ඇයි අත්අඩංගුවට අරගෙන විමර්ශන කටයුතු කරන්න බැරිද? The Big Story. සෑම පොලිස් කාර්යාලයකම උදැසන රාජකාරිය ආරම්භීමට පෙර මෛත්‍රී භාවනාව සහ ආනාපානසති භාවනාව සිදු කරන ලෙස තමා උපදේශයක් ලබා දී ඇතැයි පොලිස්පති පූජි ජයසුන්දර මහතා පවසනවා. අද පෙරවරු වේ කළුතර පැවති උත්සවයකට එක්වමින් පොලිස්පතිවරයා මේ පව සඳහන් කළා. කළුතර පොලිස් විද්‍යාල භූමිය ඉදිකරන චෛත්‍යයට මුල්ගල තැබීම අද පෙරවරුවේ සිදු කෙරුණේ පොලිස්පති පූජි ජයසුන්දර මහතාගේ ප්‍රධානත්වයෙන්. අනතුරුව පොලිස් විද්‍යාල භූමිය ඉදිකෙරුණු හින්දු කෝවිල විවෘත කිරීමද පොලිස්පතිවරයා අතින් සිදු කෙරුණා. මම ඉදිරිපත් කළා තියෙනවා මේ උදේ පටන් ගන්නකොට අටමාට හැම පොලිස් කාර්යාලයක් තුලම මෛත්‍රී භාවනා ආනාපානසති භාවනා විනාඩි පහක් මම පොලිස්පති හැටියට නොවේ දරුවනේ ඔය සියලු දෙනාගේම තාත්තා අප්පච්චි තමයි පාන හදවතින් මාතරෙන් මේ වචන ටික කිව්වේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාට සහ හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතාට වරකාපොල ප්‍රදේශයේ විහාරස්ථානයක උත්සවයක් සඳහා පැමිණෙන ලෙස ප්‍රාදේශීය දේශපාලඥයෙකු හරහා නමල් කුමාර මීට මාස 3කට පමණ පෙර ආරාධනා කර ඇති බවද වාර්තා වෙනවා. මේ පිළිබඳව නමල් කුමාර මහතාගෙන් අප කළ විමසීමකදී ඔහු සඳහන් කළේ තංගල්ල කාල්ට නිවසට ගොස් මහින්ද රාජපක්ෂ මහතාට එම ආරාධනය ඉදිරිපත් කළද ඔහුගෙන් යහපත් ප්‍රතිචාරයක් නොලැබුණු බවයි. ඒ හේතුවෙන් උත්සවයේ කල්තම ඇති බවද ඔහු සඳහන් කළා. අගරතුගුරු හිමිපාණන් සිදු කළ ප්‍රකාශයක් විවේචනය කිරීම සම්බන්ධයෙන් අමාත්‍ය මංගල සමරවීර මහතා සමාව නොගත හොත් මෙරට කතෝලික ප්‍රජාව ඊට දැඩි විරෝධය පළ කරන බව ඒකාබද්ධ විපක්ෂය පවසනවා. ඒකල ශාන්ත බැතිව රෝමානු කතෝලික දෙව්මැදුරේ පැවති මංගල දේවමෙහෙට එක්වමින් අගරතුගුරු අතිඋතුම් මැල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන් මානව හිමිකම් සම්බන්ධයෙන් පසුගියදා ප්‍රකාශයක් සිදු කළා. බටහිර ලෝකේ අලුත් ආගම වෙලා තියෙන්නේ මානව හිමිකම් කියන ආගම. විශේෂයෙන්ම අපේ රටේ ජනතාව ආගම් අදහන්න ගත්තේ අවුරුදු බොහෝ ගණනාවකට කලින්. අපි ආගම අදහනවා නම් මානව හිමිකම් ගැන කතා කරන්න ඕනේ නැහැ. මානව හිමිකම් වල එල්ලීගෙන ඉන්නේ ආගම් අදහන්නේ නැති මිනිස්සු. අගරතුගුරු හිමිපාණන් සිදු කළ ප්‍රකාශයට ඊට පසු දින සිය ට්විටර් ගිණුමේ සටහනක් තබමින් මුදල් හා ජනමාධ්‍ය අමාත්‍ය මංගල සමරවීර මහතා ප්‍රතිචාර දක්වා තිබුණා. එම සටහනේ ඔහු පවසා තිබුණේ මානව හිමිකම් පිළිබඳ අවශ්‍යතාවය මතු වූයේ කොල්ලකාරී ආගමික අන්තවාදීන්ගේ භීෂක සෝදිසිය සහ කුරුස යුද්ධයේදී විශාල ගණනින් නිරාගමිකයන් ඝාතනය කිරීම නිසා බවයි.
කනකාටුයි. ජනතාවාදී වීමට උත්සාහ දරන සෑම විටම කාදිනල් හිමිපාණන් වැඩ වරද්දා ගන්නා බව පෙනෙන්නට තිබෙනවා. යනුවෙන්ද මංගල සමරවීර අමාත්‍යවරයා සිය ට්විටර් සටහනේ දක්වා තිබුණා. මංගල සමරවීර අමාත්‍යවරයාගේ මෙම ට්විටර් සටහනට විරෝධය පළ කරමින් අද හිටපු ජනාධිපතිවරයාගේ නිල නිවසේදී ඒකාබද්ධ විපක්ෂයේ මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. මානව හිමිකම් කියන එක මේ අපේ ආගම් තුළ තියෙනවා. අමුතුවෙන් මේක කියන්න ඕනේ නැහැ කියන කාරණාව තමයි උන්වහන්සේ කිව්වේ. ඉතින් ඇත්තටම උන්වහන්සේ මතු කරපු කාරණාව මම හිතන්නේ පෞද්ගලිකව අරගෙන අද මංගල සමරවීර ඇමතුමා එතුමාට කරන්න ඕන තරම් වැඩ දීද්දි මේ කාඩිනල් තුමාගේ කතාවට අද උත්තර දෙන්න ගිහිල්ලා දැවැන්ත විනාශයක් මේ ආණ්ඩුව කරගෙන තියෙනවා. ග්‍රාමාත්‍යවරයාගේ අපි ප්‍රකාශයක් බලාපොරොත්තු වෙනවා. සමාව ගත්තේ නැත්නම් මංගල සමරවීර ඇමතුමා කතෝලික ප්‍රජාව හැටියට එළියට බහින්න අපි බලාපොරොත්තු වෙනවා. මුදල් ඇමතිවරයා මාධ්‍ය භාරව ඉන්නේ මාධ්‍ය ඇමතිවරයා ප්‍රකාශ කරේ රජයේ ප්‍රතිපත්තියද කියන එක අපිට දැනගන්න. මොකද ඒක අපි හෙලා දකිනවා. කතෝලික ආගම ගයන් විතරක් නෙවෙයි බෞද්ධයන් ඒ වගේම මුස්ලිම් භක්තිකයන් හින්දු භක්තිකයන් ඇතුළු කීප දෙනෙක් මට කතා කරා. ඒ සියලු දෙනාම ඔවුන්ගේ මතය ප්‍රකාශ කරේ මේ ප්‍රකාශයට විරුද්ධවයි. ආගම නායකයෙක් කරපු ප්‍රකාශයක් සත්‍යක් නිර්දය ලෙස විවේචනය කිරීම සම්පූර්ණ වැරදි කියලා අපි මම. මැති ඇමතිවරේ ජනාධිපති අගමැතිවරේ කවදාවත් අපේ ආගම නියෝජනය කරන ප්‍රධාන කාඩිනල් උන්වහන්සේට මේ වගේ ප්‍රකාශයක් කවදාවත් කරලා නැහැ. අපි ඉතිහාසයේ පොත්වලවත් නැහැ. ඒ නිසා අපි කතෝලික සභාවක් විදියට මෙතුමාගේ ප්‍රකාශ විරුද්ධව වැඩ කටයුතු කරනවා. ඒකම ඉතාමත් පැහැදිලි එතුමාට කියන්න තියෙන්නේ මේ ඉරිදා ඉඳලා අපේ දේවස්ථානවල මේ ප්‍රකාශය ඉල්ලා අස්කර ගන්නා තුරු මංගල සමරයම තුමාට විරුද්ධව කරන්න පුළුවන් සියලු ක්‍රියාමාර්ග ගන්නවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. මේ අතර එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙපළක්ද අද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. මම හිතන්නේ අපේ රටේ මානව හිමිකම් ගැන කතා කරන්න ජාත්‍යන්තරයේ සිටින සමහරක් LTT ඩයස්පෝරාවට හිතවාදී අයට අයිතියක් නැහැ කියන එක පැහැදිලි. කාදින උන්වහන්සේ මම හිතන්නේ අපේ රටේ ජනතාවට සහ දේශපාලඥයන්ට මටත් ඇතුළුව අවවාද අනුශාසනා දෙන පූජකවරයෙක්. කාදිනල් උන්වහන්සේ කළ ප්‍රකාශය සම්බන්ධව අපි දේශපාලඥයෝ හැටියට ප්‍රකාශ නිකුත් කිරීම මම පෞද්ගලිකව ඒ ගැන කැමැත්තක් නැහැ. මංගල සමරවීර ගරු අමාත්‍යතුමාගේ අතින් යම්සි වැරද්දක් වුණා නම් ඒ වැරද්ද නිවැරදි විය යුතුයි. ඒක එතුමාගේ අදහසක්. ඒක ආණ්ඩුවේවත් එක්සත් ජාතික පක්ෂයේවත් අදහස නෙවෙයි. ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල අද මධ්‍යම රාත්‍රියේ සිට රුපියල් 195කින් ඉහළ දැමීමට ගෑස් සමාගම් වෙත අවසර ලබා දුන් බව පාරිභෝගික අධිකාරිය පවසනවා. ජාත්‍යන්තර වෙළඳපළේ ගෑස් මිල ඉහළ යාම සැලකිල්ලටගෙන මෙරට ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල ඉහළ දමන ලෙසට ගෑස් සමාගම් පසුගියදා ඉල්ලීමක් කර තිබුණා. ඒ අනුව ජීවන වියදම් කමිටුව තීරණය කළේ ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 195කින් ඉහළ දැමීමටයි. ඒ අනුව අද මධ්‍යම රාත්‍රියේ සිට කිලෝග්‍රෑම් 12.5ක ගෘහස්ථ ලිට්‍රෝ සහ ලාෆ් ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 195කින් ඉහළ යන බව පාරිභෝගික අධිකාරිය ප්‍රකාශ කළා. ඒ අනුව රුපියල් 1538ක්ව පැවති කිලෝග්‍රෑම් 12.5ක ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල අද මධ්‍යම රාත්‍රියේ සිට රුපියල් 1733ක් දක්වා ඉහළ යනු ඇති. සංචාරක කර්මාන්තය දියුණු කිරීම සහ විදේශගතවන ශ්‍රමිකයින්ට රාජ්‍ය අනුග්‍රහය දැක්වීම මගින් මෙරට ආර්ථික අර්බුදවලට විසඳුම් සොයාගත හැකි බව විද්‍යා තාක්ෂණ පරීක්ෂණ නිපුණතා සංවර්ධන සහ වෘත්තීය පුහුණු අමාත්‍ය ආචාර්ය සරත් අමුණුකම මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කොළඹ පොත් ප්‍රදර්ශනය සඳහා එක් වූ අවස්ථාවේදී. අමාත්‍ය ආචාර්ය සරත් අමුණුගම මහතා විසින් රචිත ඩ්‍රීම්ස් ඔෆ් චේන්ජ් නම් කෘතිය එළිදැක්වීම අද පස්සුරුවේ කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේ පැවැත්වෙන පොත් ප්‍රදර්ශනයේදී සිදු කෙරුණා. ඉන් අනතුරුව අමාත්‍යවරයා මාධ්‍යවේදීන් විමසූ ප්‍රශ්නවලට ප්‍රතිචාර දැක්වුවා. ඇමරිකන් ආර්ථිකයේ ට්‍රම්ප් යටතේ දවසින් දවස ශක්තිමත් වෙනවා. එතකොට වෙන රටවල් වල ඩොලර් ආයෝජනය කරලා හිටපු අය ඒ සල්ලි ඔක්කොම ආපහු ඇමරිකාවට අදිනවා. අපි විශේෂයෙන්ම අපේ භාණ්ඩ අපනයනය කිරීම සහ ආදායමක් ලබා ගැනීමට මහන්සි ගන්න ඕන. ලංකාවට මේක ලොකු ප්‍රශ්නයක් වෙන්න ඕන නෑ. විශේෂයෙන් අපේ සංචාරක ව්‍යාපාරය හරියට දියුණු වෙනවා නම් කම්කරු ශ්‍රමය මැද පෙරදිගට පිටරටවලට යන ඒ අයට රජය අතහිත දෙනවා නම් ඒ දෙක හරියට කරා නම් මේ අර්බුදය ඇති වෙන්නේ නෑ. අගමැතිතුමා ඇහුවා මේකට විසඳුමක් දෙන්න ඕන කියලා. ඔන්න මගේ විසඳුම.
මේ අතර අද පැවති ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මාධ්‍ය හමුවේදී අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා සඳහන් කළේ රුපියල ස්ථාවර කිරීමට ශ්‍රී ලංකා මහ බැංකුව අවශ්‍ය පියවර ගනිමින් සිටින බවයි. මන්නම් කියන්නේ මහ බැංකුව මැදිහත් වෙලා මේ රුපියලේ අවම ප්‍රමාණය නතර කරන්න කටයුතු කරන්න ඕනේ. විදේශ සංචිතය පාවිච්චි කරන්න අවශ්‍ය නම් පාවිච්චි කරන්න. මොකද ආනයනය වැඩි වෙනකොට ජනතාවගේ බඩටයි පහරක් වැදින්නේ. දැන් ජනාධිපතිතුමත් ආවන් පස්සේ ආර්ථික සභාවේ මම හිතනවා මේ ගැන විශේෂයෙන් කතා කරයි කියලා. හැබැයි ඊයේ අත වශයෙන්ම අපිට දැනගන්න ලැබුණා මහ බැංකුව මැදිහත් වෙලා රුපියලේ අවම ප්‍රමාණය පාලනය කරන්න විදේශ සංචිතය යම්කිසි මට්ටමකට භාවිතා කරා කියලා. ඒකෙන් රුපියලේ අවම ප්‍රමාණය අඩු වුණා. හැබැයි අපිට ස්ථිර විසඳුමක් අවශ්‍යයි. රුපියල සීක්‍රෙන් කඩාවැටීමට හේතුව වත්මන් ආණ්ඩුවේ නොහැකියාව බව හිටපු මහබැංකු අධිපති අජිත් නිවාඩ් කප්රාල් මහතා පවසනවා. යුක්තියට හඩක් සංවිධානය අද කොළඹදී පැවැත්වූ මාධ්‍ය හමුවකට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රට බාර ගන්නකොට 102.12 තිබිච්ච රුපියල 2014 අග වෙනකොට අව ප්‍රමාණය වෙලා තිබුණේ 131.75 දක්වා පමණයි. ඒ කියන්නේ සෑම වසරකම සාමාන්‍ය අව ප්‍රමාණය 2.8යි. ඒ වසර 9 තමයි ලෝක ඉතිහාසයේ ඉතාමත්ම දැවැන්ත ලෙස අභියෝග තිබිච්ච වසර 9. ඔබතුමන්ලාට ඒකේ කම්පාව ආණ්ඩුවයි මහ බැංකුවයි ඒක ලබා දුන්නේ නැහැ. ඒකෙන් ඇවිල්ලා අපි ඇඬුවෙත් නැහැ. 2015 ඉඳලා රුපියල අව ප්‍රමාණය වෙලා තියෙනවා දැන් වෙනකන් 9.1%. සෑම අවුරුද්දකම ඒ කියන්නේ පටන් ගත්තේ 131.05, අද 170.66. ඔන්න කෙරුවා. ගෝලි අර්බුදයක් තිබුණාද? බැංකු කඩාවැටීමක් තිබුණාද? යුද්ධයක් තිබුණාද? ආහාර අර්බුදයක් තිබුණාද? මොකද්ද තියෙන්නේ? ඇමරිකාවේ ආර්ථිකය ශක්තිමත් වුණා. ඇමරිකාවේ ආර්ථිකය ශක්තිමත් වෙනවායි කියලා අවුරුදු දෙකකට ඉස්සර හැමෝම දැනගෙන හිටියා. ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රෙසිඩන්ට් වුණාට පස්සේ කිව්වා. ඒකට එතුමා ඒක කරද්දි අපි දැනගන්නට ඕනේ ඒකේ ප්‍රතිවිපාක වලින් කොහොමද ගැලවෙන්නේ කියලා. ඒක කෙරුවේ නැහැ. උපදේශක් දුන්නම ඒ උපදේශ දුන්න එකට Facebook එකෙන් එලෝ එලෝ ගැහුවා. එතකොට රටක් පාලනය කරන්න පුළුවන්. අද මට ආරංචි හැටියට මහ බැංකුව විශාල මුදල් ප්‍රමාණයක් දාලා තිනවා ෆොරෙන් එක්ස්චේන්ජ් මාකට් එකට. මොකද එක්ස්පෝර්ටර්ස්ලා ඒගොල්ලෝගේ සල්ලි ගේන්නෙත් නැහැ. ඉම්පෝර්ටර්ස්ලා දුවදුව ඉම්පෝර්ට් කරනවා. මොකද ඒගොල්ලෝ දන්නවා තවදවත් මේක වැඩි වෙනවායි කියලා. එයාට තියෙන කරන්න බැරි නම් කියන්න අපිට මේක කරන්න බෑයි කියලා. වාහනයක් ගේන 100% ඩිපොසිට් එකක් තියන්න කියලා. තාමත්ම දරුණු අවස්ථාවක මිසක් ඒ වගේ දේවල් කරන්න අවශ්‍ය නැහැ. මංගල සමරවිල මුදල් ඇමතිවරයා කියනවා සෙන්ට්‍රල් බැංක් එකට සල්ලි නැහැ කියලා ෆොරෙන් එක්ස්චේන්ජ් මාකට් එකට ගිහිල්ලා යම් කිසි දෙයක් කරන්න. එතකොට ගනුදෙනුකරුවන් දන්නවා මේ අයට කිසිම බලයක් නැහැ. එහෙනම් අපිට ඕන එකක් කරන්න පුළුවන්. අඩු තරමෙන් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක නොකියා ඉඳලා ඒක නිරාකරණය කරනකම් සූදානම් වෙන්න බෑ. රජය ඇවිල්ලා කියනවා අපි අසරණයි කියලා. එතකොට රුපියල ඇති හිටියේද? ගෝලීය ආර්ථික අර්බුදයට මුහුණ දීමට ශක්තිමත් අපනයන ආර්ථිකයක් තිබිය යුතු බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ අද කුරුණෑකලදී පැවති උත්සවයකට එක්වෙමින්. කුරුණෑකල බලියදේව බාලිකා විද්‍යාලයේ නව තිමහල් ගොඩනැගිල්ල විවෘත කිරීම අද පෙරවරුවේ අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. මෙහිදී දක්ෂතා දක්වූ සිසුවියන් සඳහා ත්‍යාග ප්‍රදානයද සිදු කෙරුණා. අධ්‍යාපනය නැතුව දැනුම නැතුව මේ සතවර්ෂයේ ජීවත් වෙන එක අමාරුයි. ගෝලීයකරණේ හොඳ පැත්ත වාගේම ප්‍රශ්නක් තියෙනවා. ප්‍රශ්න නැහැ නෙමෙයි. එන් එකක් අද තියෙන ගෝලීය ආර්ථික අර්බුදය. ඒ අර්බුදය තිබුණත් මම මුදල් ඇමතුමාටත් අධ්‍යාපන ඇමතුමාටත් කිව්වා එන අවුරුද්දේ මේ මුදල් අඩු කරන්නේ නැතුව අධ්‍යාපනයේට මේ මුදල් වෙන් කරන්න කියලා. මොකද මේ ආර්ථික ප්‍රශ්නය අපි අතින් ඇති වුණ එකක් නෙමෙයි. ඒත් අපිටත් ඒක බලපානවා. ඉන්දියාව වෙන්න පුළුවන්, යුරෝපේ වෙන්න පුළුවන්. අපි ඔක්කොම එක ගොඩේ ඉන්නේ. අපේ ප්‍රශ්නේ වඩා උග්‍රවන්නේ අපිට ණය ගෙවන්න උවමනා නිසා. ඉතින් ඩොලර් මිලියන 3000ක් එදෙව්වේ නැත්තම් අද අපිට මෙච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එන අවුරුද්දේ අපිට ඩොලර් මිලියන 4000ක් ගෙවන්න තියෙනවා. ඒ අපි ගත්තේ ණය, පරණ පව්. ඒ නිසා තමයි මෙතන ලංකාවේ මේ ප්‍රශ්නේ උග්‍ර වෙලා තියෙන්නේ. මාධ්‍යවේදී කීත් නොයර් පැහැර ගැනීම සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත තමා කිසිවෙකුගේ නමක් සඳහන් කර සාක්ෂි ලබා දී නොමැති බව හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. කොළඹදී ඊයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්න කිහිපයකට පිළිතුරු ලබා දෙමින් ඔහු මේ බව සඳහන් කළා. එක්සත් අරාබි එමීර් රාජ්‍ය තානාපති කාර්යාලය විසින් සංවිධාන කළ එරට ජාතික දිනය සැමරීමේ උත්සවය කථානායක කරු ජයසූරිය මහතා සහ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගිත්වයෙන් ඊයේ පැවැත්වුණා. කීර්තනාගේ සිද්ධිය සම්බන්ධයෙන් අද සරත්පොන්සේකාගෙන් ප්‍රකාශ සටහන් කරගත්ත CID එක. ඔබතුමා චෝදනා කරන්නේ ඔබතුමා තමයි මේ ප්‍රකාශ කරලා තියෙන්නේ, ඔබතුමා වහු කරන්න මේක කරලා තියෙනවායි කියලා? නෑ, මම කාටවත් චෝදනා කළා නෑ. එක CID එක හොයාගනි කවුද කරේ කියලා.
මං හිතනවා සාධාරණ කරොත් ඒගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. ඔබතුමාගේ ප්‍රකාශාරහ තමයි මෙහෙම සරත් පොන්සේක කැඳවන්නේ කියලා එතුමා කියනවා. නෑ මගේ ප්‍රකාශයක් හොඳවරක් කැඳවන්නේ නෑ. ඔබතුමාගේ සහ ජනාධිපතිතුමාගේ ඝාතන සරදම් පිළිබඳ ඉන්දියානු ජාතිකයෙක් ඉන්නවා කියලා CID ගෙන් අත්අඩංගු කරනවා නම් තියෙනවා ඒ සම්බන්ධයෙන්. ඒක නම් මම දන්නේ නෑ විස්තර. මම මේ දැන් තමයි දැක්කේ මේ SMS පණිවිඩයක් තිබුණා. ඒ කියන්නේ රජයෙන් මැදිහත් වීමක් නෑ කියලාද ඔබතුමා හිතන්නේ මේ පරීක්ෂණ සම්බන්ධයෙන්? අපි දන්නේ නෑනේ මොකද්ද වෙන්නේ කියලා. ඒක CID එකට බාර දීලා තියෙනවා නම් මාත් එක්ක වැඩ කරපු නිලධාරීන් ඉන්නවා. ඒ කට්ටිය ඉස්සර වගේම මං මාත් එක්ක වගේ වැඩ කරනවා නම් ඒගොල්ලෝ හොයාගනි. මාව විතරක් නෙවෙයි රටේ පළවෙනි පුරවැසියාව ජනාධිපතිවරයාව ඝාතනය කිරීමට තියෙනවනම් ඒක බැරෑරුම් දෙයක්. ඉතින් එහෙම යම් කිසි තරමකවත් කුමන්ත්‍රණයක් වෙලා තියෙනවනම් ඒ ගැන සොයා බැලීම සහ එවැනි දෙයක් ඇතිවීමට හේතුව ගැන හොඳ පරීක්ෂණයක් සිදු කරන්නට අවශ්‍යමයි. ඔබතුමාගේ පාලනයක් ආව ගමන් මේ සියල්ල වෙනස් වෙයි. මගේ පාලනයක් මම හිතන්නේ ජනතා බලාපොරොත්තු මහින්ද රාජපක්ෂ කෙනෙක් නැවත බලයට පත් වෙයි. නමුත් ඔබතුමාගේ නම තමයි ඇහෙන්නේ. මට නම් ඇහෙන්නේ. අර්ජුන රණතුංග අමාත්‍යවරයා තමන්ට සහ තිලංග සුමතිපාල මහතාට චෝදනා එල්ල කරන්නේ පෞද්ගලික වෛරයක් පදනම් කරගෙන බව පාර්ලිමේන්තු මන්ත්‍රී දයසිරි ජයසේකර මහතා පවසනවා. පසුගියදා අර්ජුන රණතුංග අමාත්‍යවරයා එල්ල කළ චෝදනාවලට ප්‍රතිචාර දැක්වීම සඳහා අද මාධ්‍ය හමුවක් කැඳවමින් ඔහු මේ බව සඳහන් කළා. 1998 2000 ක්‍රිකට් පාලක මණ්ඩලයේ ප්‍රධාන විධායක නිලධාරී කවුද? ධම්මික රණතුංග. ඊළඟට ශ්‍රී ලංකා නායකයා එතකොට අර්ජුන රණතුංග. විධායක සභික නිශාන්ත රණතුංග. මේ කට්ටිය ඔක්කොම තිලංග සුමතිපාල මහත්තයාගේ සභාපතිත්වය යටතේ මේ වැඩ කරපු කට්ටිය මේ. ප්‍රධාන විධායක නිලධාරී විදිහට ධම්මික රණතුංග මහත්තයාගේ අයියව පත් කළා තිබුණා. රූපాయని විකාශන අයිතිය පිළිබඳ කොන්ත්‍රාත්තුවක් තිබුණා. ඒ කොන්ත්‍රාත්තුව ප්‍රධාන විධායක නිලධාරීවරයා විදිහට ක්‍රිකට් පාලක මණ්ඩලයේ විධායක කමිටුවට නොකිය ගිහිල්ලා මේගොල්ලොත් එක්ක සාකච්ඡා කරා. ඒ අනුව තීරණයක් ගත්තා ධම්මික රණතුංග මහත්තයාව අයින් කරන්න ඕනේ. එදා තමයි දිවට දිව ගාගෙන හිටපු තිලංග සුමති පහල මහත්තයා අර්ජුන රණතුංග මහත්තයයි තරහ වෙයි. අර්ජුන රණතුංග මහත්තයාගේ කම්පැනියක් තිබ්බා බ්‍රෝකරින් කම්පැනියක් ඉන්ෂුරන්ස් කම්පැනි. මේ බ්‍රෝකරින් කම්පැනි එක තමයි අර්ජුන රණතුංග මහත්තයා කැප්ටන් ඉන්නකොට මුළු කණ්ඩායමෙම රක්ෂණේ බාරව ගඩුදු කරේ. ඒක සදාචාරාත්මකද සදාචාරාත්මක නැද්ද? ක්‍රිකට් පාලක මණ්ඩලයේ මම එනකොට බිලියන 5ක් ණයයි. මේ අර්ජුන රණතුංග තමයි මේ ණය කෙරුවේ මේ ක්‍රිකට් පාලක මණ්ඩලයේ මේ සූර්යයා ක්‍රිකට් ක්‍රීඩාංගණේ හදන්නේ. ඉතින් මේ වෛරය මන් දැන්නේ කවදා ඉවර වෙයිද කියලා. තවත් පුවත් කිහිපයක් දැන්. 2013 වසරේ පොලිස් නිලධාරියෙකුට පහර දී රාජකාරියට බාධා කිරීමේ චෝදනාවට වරදකර වූ ඇඹිලිපිටිය ප්‍රාදේශීය සභාවේ සභාපති අමිල මීගහදෙනිය මහතා මාස 3ක සිරදඬුවමකින් පසු අද නිදහස ලබා පිටව ගියා. ඓතිහාසික සීගිරිය පිදුරංගල රජමහා විහාරස්ථාන පර්වතයේ මත සිට අඬ නිරුවත් ඡායාරූපගෙන සමාජ මාධ්‍ය ජාලවලට මුදා හැරීමට කටයුතු කළ ගලේවිල පදිංචි 19 වෙනි දින තරුණීන් තිදෙනෙකු සීගිරිය පොලිසිය විසින් අද අත්අඩංගුවට ගනු ලැබුවා. ඔවුන් හෙට දිනේ දඹුල්ල මහේස්ත්‍රාත්වරයා වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. මාතර වල්ගම ප්‍රදේශයේ පුද්ගලිකු සේ පුත්‍රයා ඝාතනය කිරීම සඳහා ඊයේ රාත්‍රියේ නිවස වටා විදුලි රැහැන් ඇද ඇති අතර පසුව ඒ බව නොදැන නිවසට පැමිණි පුත්‍රයා විදුලි සැර වැදී මිය ගොස් තිබෙනවා. හසලක බණ්ඩාරනායක මහාවිද්‍යාලයේ සිසුන්ගේ මව්පියන් පාසලේ ගුරු හිඟයට විසඳුමක් ලබා දෙන ලෙස ඉල්ලමින් හසලක වස්කමු මාර්ගය අවහිර කරමින් විරෝධතාවක නිරත වුණා. ක්‍රීඩා පුවත්. එළඹෙන එංගලන්ත තරගාවලියේ ශ්‍රී ලංකා එක්දින සංචිතයෙන් හිටපු නායක ඇන්ජලෝ මැතිව්ස් සහ කුසල් මෙන්ඩිස් ඉවත් කළ බව ශ්‍රී ලංකා ක්‍රිකට් තේරීම් කමිටු සභාපති ග්‍රැහම් ලබරෝයි මහතා අද ප්‍රකාශ කළා. එංගලන්ත තරගාවලිය සඳහා වන ශ්‍රී ලංකා එක්දින සංචිතයෙන් හිටපු නායක ඇන්ජලෝ මැතිව්ස් සහ කුසල් මෙන්ඩිස්ව ඉවත් කර ඇති අතර මැතිව්ස් එක්දින තරගාවලියෙන් ඉවත් කළ හේතුව තේරීම් කමිටු සභාපතිවරයා මෙසේ පැහැදිලි කළා. Hamstring injury right along for the last 1 year and been nursing and treating him. We saw that he had slowed down in the game and his cricket fitness was not up to mark. We had a long chat with him, actually two discussions, and we basically had to take that decision. තමන්ට ශාරීරික යෝග්‍යතා පරීක්ෂණයක් ලබා දෙන මෙන් මැතිව්ස් තේරීම් කමිටුවෙන් ඉල්ලීමක් කළ බවට පළ වූ වාර්තා සම්බන්ධයෙන් මෙහිදී මාධ්‍යවේදීන් විමසූ අවස්ථාවේදී තේරීම් කමිටු සභාපති දැක්වූයේ මෙවන් අදහසක්. එයා ඔස්ට්‍රේලියාව ගියානේ දවස් හතරක් ඉන්ජෙක්ෂන් දෙකයි එපිඩියුරල් එක කරන්න. ඒක ආවේ ඩොක්ටර්ස් රිපෝට් එක කරන්න කිව්වා. මට යෝයෝ එක කරන්න එපා කිව්වා කියලා. බොහොම පුදුමයි. එයා දැන් සුමාන තුනටින් පස්සේ ඔස්ට්‍රේලියානු ඩොක්ටර්ස්ලා එපා කියපු යෝයෝ එක දැන් කරන්න ලෑස්ති වෙන එක ගැන අපිටත් පුදුමයි. ආසියානු කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ පරාජයේ වගකීම ඇන්ජලෝ මැතිව්ස් හට පමණක් පැටවීම සාධාරණ දැයි මාධ්‍යවේදීන් මෙහිදී විමසූ අවස්ථාවේදී ප්‍රධාන පුහුණුකරු චන්දික හතුරුසිංහ දැක්වූයේ මෙවන් අදහසක්.
එක්කෙනෙක් වෙනුවෙන් අපි වරද පටවන්නට බැහැ. මමත් ඇතුළුව මගේ කණ්ඩායමත් ඇතුළුව අපි ඒ පරාජය වුණ ඒ වගකීම බාර ගන්නවා. අපි දක්ෂපු දක්ෂතාවයට මා පැහැදිලිමක් නැහැ. ඒක ඇන්ජලෝ මැතිව්ස් අයින් කර එක හේතුවක් නෙමෙයි. ඒක එක හේතුවක්. එයාගේ ෆිට්නස් එක ගැන ක්‍රිකට් ෆිට්නස් ගැන අපිට තිබුණ නිසා තමයි එයා කණ්ඩායමෙන් ගියේ. මේ ඔන්ලි හේතුවින්ද නෙමෙයි. ඒ සමගින් ප්‍රධාන පුවත් විකාශය නිමාවටපත් කරනවා. සුභ රාත්‍රියක්. This is Adaderna 24/7.